හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, මං ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඩ්‍රයිවිං සිම් ශ්‍රී ලංකාවේ මේ තියෙන සුපිරිම ආතල් රහසක්. ආතල් කිව්වට මචං ඉතින් මේක කවුරුත් දන්නේ නැතුව ඇති. ඉතින් ආතල් තමයි ඉතින්. ඉස්සෙල්ලාම ඔයාලා ගන්න ඕන යන්න ඕන ගේම් ඇතුළට කියන්නේ ප්ලේ ගන්න ඕන. ගේම් එකට ඇවිල්ලා ප්ලේ බටන් එක ඔබන්න ඕන. ඒක නම් දන්නවනේ ඉතින්. ඊට පස්සේ අපි තෝරගන්න ඕන මචං බස් එක, හරිද? බස් එක තෝරගන්න ඕන. ඕන වෑන් එක තෝරගන්න පුළුවන්. මං බස් එක තෝරගන්නවා. රවුට් මෝඩ් ඔයාලා දැන් tour mode, route mode, race mode කියන එකට එන්න ඕන. ඊට පස්සේ මෙතනින් කැමති එකක් දෙන්න පුළුවන්. මං ඉතින් රත්නපුර දෙනවා. ඔයාලට කැමති එකක් දෙන්න පුළුවන්. ඕකේ ඊට පස්සේ රේස් එකට ආවට පස්සේ අපි කරන්න ඕන මේ රේස් එක දිනන්න ඕනේ නෑ. අපිට නම් දිනන්න ඔයාට ඕන නම් කම්මැලි වගේ නැති රේස් එක දිනන්න පුළුවන්. මං රේස් එක දිනන්නේ නෑ. ඔයා රේස් උටා රේස් නෙමෙයි. ඔයත් රේස් එක දිනන්න ඕනේ නෑ වගේ නම් ආයෙ රේස් දින දින ඉන්න ඕනේ නෑ කියලා හිතෙනවා නම් මෙතනින් යන්න පුළුවන්. ඉතින් මම මේ අතලකට යන්න මම නැවතුවා. ඊට පස්සේ ඔයාලට රේස් එක දිනන්න ඕන කියලා එකක් නෑ. රේස් එකට ඇවිල්ලා ආයෙ යන්න තමයි තියෙන්නේ. දැන් ඔයාලා මේන් මෙනු කියන එකට යන්න ඕන. ආයෙ මුලට. ඊට පස්සේ ආයෙත් ප්ලේ දෙන්න ඕන. ප්ලේ දුන්නාට පස්සේ ආයෙත් බස් එක තෝරගන්න ඕන. බස් එක තෝරගෙන අපි කරන්න ඕන තව ලොකේෂන් එකක් දාගන්න එක. මං ඉතින් කොළඹ මේක දෙනවා. දැන් තමයි ඉතින් සුපිරිම හරිය තියෙන්නේ. ඔන්න බලන්න. දැන් ඔන්න කට්ටිය නගිනවා. ටක් ගාලා ටක් ගාලා මෙතන තියෙන ඇහැ ඔබන්න ඕන. ඔන්න. ඔන්න ඇහැ ටක් ගාලා ඔබන්න ඕන. ටක් ගාලා ක්‍රොස් කරලා දෙන්න ඕන. ටක් ගාලා මෙතනට එන්න ඕන. දැක්කනේ බඩු. මේ බලපක්කෝ. මුන් පාවිවා ඔය බං නගින්න. අඩ. හරි ඉතින් නැගලා ඉවරයි. ඔයාලට පේනවා ඉතින් බස් එකට. ඕක තමයි ඉතින් තියෙන ආසල්ම රහස. ඉතින් ඔයගොල්ලෝ දන්න පුළුවන් ඉතින්. මේක දන්න අයත් ඉන්නවා ඇති ඉතින් අහම්බෙන්. අහම්බෙන් දන්න අය ඉන්නවා ඇති. සමහර කට්ටිය මං හිතන ගොඩක් කට්ටිය දන්නේ නැතුව ඇති කියලා. කලාතුරකින් එක්කෙනෙක් දෙන්නෙක් ඉන්න පුළුවන් ඉතින් මේක දන්න. ඉතින් අඩෝ මේ බලපන්. ඈ සිරාට දැක්කද බං? ඒ මොකද්ද බං ඒ උනේ ඉස්සෙල්ලා? හරි ඉතින් channel එක subscribe කරන්න අමතක කරන්න එපා යාළුවනේ. එහෙනම් යාළුවනේ අදට ගිහිල්ලා එන්න. අපේ channel එක subscribe කරන්න, වීඩියෝ එක like එකකුත් දාන්න අනිවාර්යයෙන්ම. මේ වගේ සුපිරිම රහසුත් ඊළඟට මං කියනවා. එහෙනම් යාළුවනේ අදට ගිහිල්ලා එන්න. Next video එකෙන් හම්බෙමු guys. Bye.